ඔයාලම සියලු දෙනාට මේ සුබ සන්ධ්‍යාවක් වේවා. මේ ඕගොල්ලන්ගේ පොඩක් බලමු අර මේ රසායනික ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාවය සම්බන්ධව අපි එදා ඉරිදා පන්තියේ කරපු පාඩම කොටසේ අපි නැවැත්තුවේ අන්තිමට ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය කෙරෙහි සාන්ද්‍රණීය බලපෑම සම්බන්ධ කොටස එන්නේ. ඒතර ඒකේ ඔයගලන්ට කියලා දුන්නා එතන අපි මේ ප්‍රතික්‍රියකවල සාන්ද්‍රණය කොයි ආකාරයකටද බලපෑම සිදු කරන්නේ කියලා උදාහරණයක් විදිහට ගත්තේ අපි මැග්නීසියම් සමග තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. ඒ ප්‍රතික්‍රියාව තමයි අපි එතනදී උදාහරණ ලෙස අවස්ථාව ලෙස ගත්තේ. දැන් එතනදී අපි යොදාගත්ත රසායනික ද්‍රව්‍යව ගත්තාම ළමයි මැග්නීසියම් කියලා කියන්නේ ඝන ද්‍රව්‍යයක්. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය කියලා කියන්නේ ද්‍රවයක්. එතකොට මේ ඝන සහ ද්‍රව අතර ඝන සහ ද්‍රව කියන ද්‍රව්‍ය දෙකක් අරගෙන තමයි අපි එතන ප්‍රතික්‍රියකයේ ලෙස යොදාගන්නේ. දැන් අපි හැබැයි මේ ප්‍රතික්‍රියක දෙකම වායුමය අවස්ථාවේ තිබෙනවා නම් ඒ කියන්නේ දැන් සමහර ප්‍රතික්‍රියාවලදී ප්‍රතික්‍රියක දෙකම යොදා ගන්නා ප්‍රතික්‍රියක දෙකම තියෙන්නේ වායුමය අවස්ථාවේ නම් එතකොට ඒ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය කෙරෙහි සාන්ද්‍රණීය කියන සාධකය නොවේ බලපාන්නේ. ඒ ප්‍රතික්‍රියක වර්ග දෙකම වායුමය අවස්ථාවේ තිබෙනවා නම් එතනදී බලපෑම සිදු කරන්නේ ඒ ප්‍රතික්‍රියක වලට සඳහා ඇතිවන ප්‍රතික්‍රියක වලට ඇතිවන පීඩන තත්ත්වය තමයි බලපාන්නේ. ඒතර වායුමය ප්‍රතික්‍රියකවලදී පීඩනයයි ඒ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය කෙරෙහි බලපෑමක් ඇති කරනවා. හරි අපි මේ උදාහරණයක් විදිහට ගත්තොත් දැන් අපි තුමු මෙන්න මේ වගේ හැඩයේ තියෙන ඒ කියන්නේ මේ වගේ සිලින්ඩරාකාර හැඩයේ තියෙන බඳුනකට වායුමය ප්‍රතික්‍රියක දෙකක් දාලා තියෙනවා. හරි වායුමය ප්‍රතික්‍රියක දෙකක් දාලා තියෙනවා. උදාහරණයක් විදිහට අපි තුමු දැන් මෙතන මම මේ කළු පාට රවුම් වලින් පෙන්වන වායුව නයිට්‍රජන් කියලා ගන්නකො. ඊට පස්සේ මම මෙතන රතු පාටින් නිරූපණය කරන්නේ හයිඩ්‍රජන් කියලා ගන්නකො. හරිද? මෙන්න මේ විදිහට වායු වර්ග දෙකක් තියෙනවා කියලා ගන්න. දැන් මේ සිලින්ඩරාකාර බඳුන තුල පිස්ටනයක් සහිතව පිස්ටනයක් යොදලා ඒ කියන්නේ පිස්ටන එකක් යොදලා මේ පරිමාව ඇතුලේ හිර කරලා තියෙනවා නයිට්‍රජන් වායුව සහ හයිඩ්‍රජන් වායුව. දැන් අපි ගත්තොත් මේම අපි හිතමු දැන් මේ වගේ අංශුන් ටිකක් මේ බඳුන තුල යොදලා තියෙනවා. එතකොට මේ තියෙන රතු පාටින් පෙන්වන හයිඩ්‍රජන් වායුව ඊට පස්සේ ඊට අමතරව නයිට්‍රජන් වායුවත් මේ බඳුන තුල පවතිනවා. දැන් මෙතන ළමයි පරිමාව වැඩි අවකාශයක් කියලා ගන්නවා. දැන් මෙතන පරිමාව වැඩි බඳුනේ පරිමාව වැඩි හින්දා අපිට පුළුවන් පීඩනය අඩුයි කියලා ගන්න. දැන් අපි හිතමු මේ වායු ස්කන්ධය වෙනස් කරන්නේ නැතුව පරිමාව අඩු කරනවා. මේ වායු ප්‍රමාණීය වායු ස්කන්ධය එහෙමම තියෙනවා. ඒ වායු ස්කන්ධය එලෙසම තිබියදී මේ වායු ස්කන්ධය මේ විදිහටම තියෙද්දී මේ බඳුනේ තියෙන ඒ කියන්නේ මේ සිලින්ඩරාකාර බඳුන තුල මේ වාතය සිර වී තිබෙන පරිමාව අඩු කරනවා. පරිමාව අඩු කිරීම සඳහා මේ පිස්ටනය පහළට තෙරපනවා. පරිමාව අඩු කිරීම සඳහා මේ පිස්ටන එක පහළට තෙරපනවා. එතකොට පිස්ටනය පහළට තෙරපුවාම මෙහි පරිමාවේ අඩුවීමක් සිද්ධ වෙනවා. පරිමාව අඩු වෙනවා කියලා කියන්නේ පීඩනයේ වැඩිවීමක් සිද්ධ වෙනවා. එතකොට දැන් මේක ඇතුලේ තිබුණු මෙන්න මේ වායු අංශු හරි මේ ඇතුලේ තිබුණු මේ වායු අංශු තව දුරටත් ලං වෙන්න පටන් ගන්නවා. කලින්ටත් වඩා වායු අංශු ලං වෙන ප්‍රමාණය වැඩි. එතකොට දැන් වායුමය අවස්ථාවේ නම් ප්‍රතික්‍රියක දෙකම තියෙන්නේ ඒ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය කෙරෙහි බලපාන්නේ පීඩනය. ඒතර පීඩනය වැඩි වෙනකොට වායු අංශු අතර සිදුවන මේ ගැටීම් වාර ගන්න වැඩි වෙලා මොකද වායු අංශු ළඟින් ළඟට පිහිටන්න පටන් ගන්න නිසා ගැටීම් වාර ගන්න වැඩි වෙලා ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය වැඩිවීමක් සිද්ධ වෙනවා. හරි ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවයේහි වැඩිවීමක් සිද්ධ වෙනවා.
හොඳයි. ඔයගලගේ නිබන්ධනයේ බලන්න දරුවෝ පස්වෙනි පිටුව යටතේ දීලා තියෙන එක වායුමය ප්‍රතික්‍රියකවල ශීඝ්‍රතාවය කෙරෙහි පීඩනයේ බලපෑම කියන අවස්ථාව. ඒකේ පළවෙනි එකේ තියෙනවා A අඩු පීඩන තත්ත්වයක්, B වැඩි පීඩන තත්ත්ව කියලා දීලා තියෙනවා. ඒතර මම නිරූපණය කළා තියෙනවා මේ රවුම් වලින් ඔයගලන්ට පෙන්නලා තියෙනනේ මේ ප්‍රතික්‍රියකට. ඒක ළමයි පාට දෙකකින් පොඩ්ඩක් පාට කරගන්න එක ඒ කියන්නේ බෝලා එතන සම්පූර්ණ රවුම් ගන්න 8ක් තියෙනවානේ. 8න් 4ක් රතු පාටිනුයි 8න් 4ක් කළු පාටිනුයි පාට කරගන්නවා. මේකෙත් එහෙමම කරන්න. මේකෙත් 8න් 4ක් රතු පාටින් 8න් 4ක් කළු පාටින් පාට කරගන්න. හරි 8න් 4ක් කළු පාටින් 8න් 4ක් ඒ කියන්නේ මේ එක බඳුනක තියෙන 4ක් රතු පාටයි තව 4ක් කළු පාටයි කියලා පාට කරන්න. අනිත් බඳුනේ 4ක් රතු පාටයි තව 4ක් කළු පාටයි කියලා පාට කරන්න. මේ හොඳයි මම හිතන්නේ වෙලාව ඇති නේද? හරි. ඒකේ ළමයි එතන පොඩ්ඩක් පහළ විස්තර කරලා ලියන්න. ඒ කියන්නේ 6 වෙනි පිටුවේ උඩ තියෙනව තන. හරිද? ඒකේ 6 වෙනි පිටුවේ උඩින්ම ඒක ළමයි විස්තර කරනකොට මේ රූල් තියෙන ටිකටත් වඩා උඩින් පොඩ්ඩක් පටන් ගත්තා නම් හොඳයි. හොඳයි මෙතන තියෙන රූල් ගන්න තියෙනවා ඒකටත් උඩින්ම පටන් ගන්න. මේ උඩම හරියෙන් තව රූල් කීපයකට මේක වෙන් කරගන්න. මේ උඩින්ම රූල් කීපයකට වෙන් කළා උඩින්ම පටන් ගන්න පොඩි දලකුණක් දාලා A සහ B අවස්ථා දෙකේදී A සහ B අවස්ථා දෙකේදී A සහ B අවස්ථා දෙකේදීම එකම ප්‍රතික්‍රියක ස්කන්ධයක් අඩංගු වේ. නැත්නම් සමාන ප්‍රතික්‍රියක ස්කන්ධ අඩංගු වේ. A සහ B අවස්ථා දෙකේදීම සමාන ප්‍රතික්‍රියක ස්කන්ධ අඩංගු වේ. නමුත් එහි පරිමාව වැඩි නිසා පීඩනය අඩුය. පරිමාව වැඩි නිසා පීඩනය අඩුය. එබැවින්
එහිදී එබැවින් එහිදී ඒකක කාලයකදී එබැවින් එහිදී ඒකක කාලයකදී ගැටෙන ප්‍රතික්‍රියක අංශ සංඛ්‍යාව අඩු නිසා ගැටෙන ප්‍රතික්‍රියක අංශ සංඛ්‍යාව අඩු නිසා ගැටෙන ප්‍රතික්‍රියක අංශ සංඛ්‍යාව අඩු නිසා ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව අඩු වේ. ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව අඩු වේ. හරි එතනට යන B හිදී පරිමාව අඩු නිසා B හිදී පරිමාව අඩු නිසා B හිදී පරිමාව අඩු නිසා පීඩනය වැඩිය. පීඩනය වැඩිය. මෙහිදී ඒකක කාලයකදී නැත්නම් sorry මෙහෙම ලියන්න B හිදී ඒකක කාලයකදී B හිදී ඒකක කාලයකදී B හිදී ඒකක කාලයකදී ගැටෙන ප්‍රතික්‍රියක අංශ සංඛ්‍යාව වැඩි නිසා ගැටෙන ප්‍රතික්‍රියක අංශ සංඛ්‍යාව වැඩි නිසා ගැටෙන ප්‍රතික්‍රියක අංශ සංඛ්‍යාව වැඩි නිසා ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි වේ. ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි වේ. ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි වේ. හොඳයි. දැන් අපි බලමු ළමයි ඔතන ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය කෙරෙහි බලපාන සාධක යටතේ තවත් අපිට සාධකයක් පිළිබඳව ඉගෙන ගන්න තියෙනවා. තව සාධකයක් වෙනත් තව සාධකයක් පිළිබඳව. ඒ තමයි අපි ගත්තොත් එහෙම මෙන්න මෙහෙම සමහර ප්‍රතික්‍රියාවලදී තියෙනවා ළමයි ප්‍රතික්‍රියාවේ වේගය වැඩි කරන්න පුළුවන්. ප්‍රතික්‍රියාවේ වේගය වැඩි කළත් ප්‍රතික්‍රියාව අවසානයේදී වෙනස් නොවි පවතින ද්‍රව්‍ය. ප්‍රතික්‍රියාව සිදු වෙනකොට වේගය වැඩි කරන්න උදව්වක් වෙනවා. හැබැයි ප්‍රතික්‍රියාව ඉවර වෙනකොට කිසිදු ආකාරයකින් රසායනිකව වෙනසකට ලක් නොවි ඒ ද්‍රව්‍ය ටික ඒ ආකාරයටම පවතිනවා. එතකොට ප්‍රතික්‍රියාවක වේගය වැඩි කළ හැකි. නමුත් ප්‍රතික්‍රියාව අවසානයේදී කිසිදු ආකාරයක රසායනිකව වෙනසකට ලක් නොවි තිබෙන දේවල් අපි හඳුන්වනවා
පොදුවේ ගත්තාම උත්ප්‍රේරක කියලා. හරි මේවා අපි පොදුවේ හඳුන්වනවා උත්ප්‍රේරකයන් කියලා. දැන් අපි උදාහරණයක් විදිහට ළමයි බලමු මෙන්න මෙහෙම. දැන් මේ මගේ අතේ තියෙනවා මෙන්න මෙතන ළමයි හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කියන මේ සංයෝගයෙන් ඒ කියන්නේ කුප්පියක්. මේක අලුත් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කුප්පියක්. දැන් මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කුප්පියෙන් ටිකක් මම අරගෙන නලයකට දානවා. හරි දැන් මේකෙන් මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මේ කුප්පියෙන් මේ සංයෝගයේ මේ ද්‍රාවණයෙන් ටිකක් අරගෙන මේකකින් ටිකක් මෙන්න මේ මෙතන තියෙන මේ නලයකට පිරිසිදු නලයකට දානවා. හරිද? අපි දැන් මේකකින් නලයකට මේ ටිකක් දාලා බලමු මේ දැන් මෙයාගේ ආරම්භක අවස්ථාවේදී කියන්නේ සංයෝගයේ විතරක් දාලා තිබුණාම මොකක්ද අපිට ලැබෙන නිරීක්ෂණ අවස්ථාව කියලා. හරි? හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් සල්පයක් අරගෙන මම මෙතන මෙන්න මේ නලයට දානවා. මෙතන තියෙන මේ නලයට දැන් මේ හයිඩ්‍රජන් HO2 කියන සංයෝගය හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් සංයෝගයෙන් ටිකක් අරගෙන මේ නලයට යොදනවා. මේ දැන් මෙතන ඔයගලන්ට පේනවා මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වල සාමාන්‍ය වෙනසක් වෙන්නේ නැහැ කියලා. නේද? දැන් මෙතන මේ හොඳට ළමයිට පෙරුවාම පේනවා ඇති පැහැදිලිවම හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වල වෙනස් වීමක් නැහැ. දැන් මම මෙන්න මේ අලුත් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වලට එකතු කරනවා කළු පැහැති රසායනික සංයෝග ද්‍රව්‍යයක් තියෙනවා. අපි ඒක හඳුන්වනවා මැංගනීස් ඩයොක්සයිඩ්. මෙන්න මේ මැංගනීස් ඩයොක්සයිඩ් කියන සංයෝගයෙන් ස්වල්පයක් මෙන්න මේ ද්‍රාවණයට එකතු කරනවා. හරි දැන් අපි දැන් මුලින්ම ගත්තනේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. ඒතර ඒකට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ටික විතරක් තිබුණාට මේකේ කිසිම වෙනසක් වුණේ නැහැ. දැන් මම මේ එකතු කරන්න හදන්නේ මෙන්න මේ කළු පැහැති සංයෝග වර්ගයක්. ඒ කියන්නේ මේක කුඩක් ආකාරයට වගේ තියෙන්නේ. මෙන්න මේ කළු පැහැති සංයෝග විශේෂයක්. දැන් මේකට අපි කියනවා මැංගනීස් ඩයොක්සයිඩ්. මේ මැංගනීස් ඩයොක්සයිඩ් වලින් ස්වල්පයක් ළමයි මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් අඩංගු නලයට දානවා. දැන් ඕගොල්ලන්ට මොකද්ද කියන්න බලන්න පෙනුණු දේ. දැන් ඉක්මනට චෙක් කරලා බලන්න දැන් ඕගොල්ලන්ට මේකේ පේනවා ඇතිනේ මොකක් හරි වෙනසක් වෙනවා. නේද? හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් අඩංගු ඒ නලයට මැංගනීස් ඩයොක්සයිඩ් දැම්මහම ළමයින්ට එතන මොනවා හරි පේනවා ඇති. මොකද්ද වෙන්නේ? අමනා දෙන්නේ බුබුලු දානවනේ. බුබුලු දැමීමක් සිද්ධ වෙනවා. දැන් ඊටාම පැහැදිලිව ළමයින්ට පේනවා මෙතන බුබුලු දානවා ඊටා හොඳට. දැන් මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ටික ළමයි දැම්මහම දැන් මෙතන දරුවෝ වායු බුබුලු පිට වෙනවා. වායු බුබුලු ලෙස පිට වෙන්නේ ඔක්සිජන් වායුව. හරිද? මේ බුබුලු දමමින් මේ පිට වෙන්නේ ඔක්සිජන් වායුව. දැන් මෙයාව ළමයි මේ විදිහට අපි මේ ප්‍රතික්‍රියාව ඉවර වෙනතුරු තිබ්බොත් තියලා මේ ද්‍රාවණය පෙරලා වෙන් කරලා ගත්තොත් මේ කළු පාට කුඩු ටික එහෙම්මම ඉතුරු වෙනවා. අපි මේක පරීක්ෂණයට පෙර අපි ස්කන්ධය මැනලා ගත්තා කියලා හිතමු. අපි හිතමු ග්‍රෑම් 0.2 පරීක්ෂණය ඉවර වෙලා නැවත මේ ටික පෙරලා හොඳට වේලලා නැවත ස්කන්ධය මැන්නොත් මේ මැංගනීස් ඩයොක්සයිඩ් ස්කන්ධය ඒ මුලින් තිබුණු ග්‍රෑම් 0.2 ස්කන්ධය ඒ ආකාරයටම තියෙනවා. ඒ ස්කන්ධයේ වෙනසක් වෙන්නේ නැහැ. එතකොට ළමයි දැන් මෙතන වෙලා තියෙන මොකද්ද? මැංගනීස් ඩයොක්සයිඩ් කියන සංයෝගය මගින් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වියෝජනය වන ශීඝ්‍රතාවය වැඩි කරා. ඒ කියන්නේ ඒකේ වියෝජනය වන වේගය වැඩි කිරීමට ලක් කරනවා. දැන් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් කියලා කියන්නේ H2O2. මැංගනීස් ඩයොක්සයිඩ් දැම්මාම උනේ ළමයි උත්ප්‍රේරකයක් විතරයි. ඒ කියන්නේ එයා ප්‍රතික්‍රියාව වේගවත් කරා නමුත් සංයුතිය වෙනසක් කරේ නැහැ.
ඒ කියන්නේ මැංගනීස් ඩයොක්සයිඩ් වල සංයුතිය වෙනසක් උනේ නැහැ. එහි ප්‍රතිඵලය විදිහට මෙතන හැදෙනවා ජලය සහ ඔක්සිජන් වායුව. ජලයයි ඔක්සිජන් වායුවයි නිපද වෙනවා. අන්නේ නිපද වෙන ඔක්සිජන් ටික තමයි අර බුබුලු දමමින් පිට වුනේ. හරිද? ඒ බුබුලු දමමින් පිට වුනේ අන්නේ නිපද වුණු ඔක්සිජන් වායුව. එහෙනම් මේ වගේ මැංගනීස් ඩයොක්සයිඩ් අපි මෙතන හඳුන්වනවා එතකොට උත්ප්‍රේරකයක් කියලා. හරි. ඔකේ බලන්න එතන ඊළඟ කොටස මාතෘකාව දීලා තියෙනවා මේ උත්ප්‍රේරක කියලා මාතෘකාවක් දීලා ඇති. ඒක යටතේ ලියන්න උත්ප්‍රේරක කියන අවස්ථාව යටතේ. හරි. රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව වැඩි කරන නමුත් ප්‍රතික්‍රියාවේදී වැය නොවන ද්‍රව්‍ය උත්ප්‍රේරක නම් වේ. ප්‍රතික්‍රියාවේදී වැය නොවන ද්‍රව්‍ය උත්ප්‍රේරක නම් වේ. හරිද? නැවත බලන්න ඒක ලියපෙක හරිද කියලා. රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව වැඩි කරන නමුත් ප්‍රතික්‍රියාවේදී වැය නොවන ද්‍රව්‍ය උත්ප්‍රේරක නම් වේ. හොඳයි. එතන ළමයි ඔයගලන්ට දරුවෝ එතන ක්‍රියාකාරකමක් දීලා තියෙනවා. රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව කෙරෙහි උත්ප්‍රේරකවල බලපෑම සොයා බැලීම කියලා පොඩි ක්‍රියාකාරකම අවස්ථාවක් දැන් අපි ඔය කරලා බලපු අවස්ථාව. දැන් ඒකේ ඔයගලන්ට දීලා තියෙනවා මෙතන මේ අවශ්‍ය ද්‍රව්‍ය ලෙස පරීක්ෂණ නල දෙකක්, අලුත් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ද්‍රාවණයක් සහ මැංගනීස් ඩයොක්සයිඩ් ග්‍රෑම් 0.2ක්. දැන් ඒකේ ක්‍රමයේ යටතේ දීලා තියෙනවා ළමයි. එතන යට තියෙන ක්‍රමය කියන එක පරීක්ෂා නල දෙකකට අලුත් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ද්‍රාවණය සමාන පරිමාවයකින් දමන්න. ඉන් එක් නලයකට නිවැරදිව ස්කන්ධය කිරාගත් මැංගනීස් ඩයොක්සයිඩ් ග්‍රෑම් 0.2ක් පමණ දමන්න. නල දෙකෙන් වායු බුබුලු පිටවීමේ වේගය නිරීක්ෂණය කරන්න කියලා. හරිද? එතන දරුවෝ එතන පහළ රූලේ ලියන්න නිරීක්ෂණ කියලා ලියලා. හරිද? නිරීක්ෂණ කියලා ලියලා පහළ ලියන්න. හරිද? නිරීක්ෂණ කියලා ලියලා මැංගනීස් ඩයොක්සයිඩ් අඩංගු නලයෙන්
මැංගනීස් ඩයොක්සයිඩ් අඩංගු නලයෙන් වායු බුබුලු පිටවීමේ ශීඝ්‍රතාවය වැඩිය. වායු බුබුලු පිටවීමේ ශීඝ්‍රතාවය වැඩිය. මැංගනීස් ඩයොක්සයිඩ් අඩංගු නලයෙන් වායු බුබුලු පිටවීමේ ශීඝ්‍රතාවය වැඩිය. එතනවල යන්න අනෙක් නලයෙන් සෙමින් අනෙක් නලයෙන් සෙමෙන් වායු බුබුලු පිටවේ. අනෙක් නලයෙන් සෙමෙන් වායු බුබුලු පිටවේ. හරිද? එතනවල යන්න එබැවින් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වියෝජනය වීමේ ශීඝ්‍රතාවය හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වියෝජනය වීමේ ශීඝ්‍රතාවය මැංගනීස් ඩයොක්සයිඩ් මගින් වැඩි කර ඇති බව පෙනී යයි. මැංගනීස් ඩයොක්සයිඩ් මගින් වැඩි කර ඇති බව පෙනී යයි. හරි ඊට පස්සේ පහළ රූලේ බලන්න ළමයි එතන පහළ එකේ ඊට පහළම එක print කරලා දීලා තියෙනවා ටෙවුට් එකේ ප්‍රතික්‍රියාව අවසානයේ මැංගනීස් ඩයොක්සයිඩ් දැමූ ද්‍රාවණය පෙරා ලැබෙන අවශේෂය වියලා ඒ කියන්නේ පෙරලා ඒ ඉතුරු වෙච්ච ටික වේලලා ආපහු ස්කන්ධය මැනලා බලන්නලු. එතකොට අපිට පේන දෙයක් තමයි ප්‍රතික්‍රියාවට යොදා ගන්නා ලද මැංගනීස් ඩයොක්සයිඩ් ස්කන්ධයත් ප්‍රතික්‍රියාවෙන් පසු ඉතිරි වුණු වියලි මැංගනීස් ඩයොක්සයිඩ් වල ස්කන්ධයත් සමාන වෙනවා කියන්නේ. ඒ කියන්නේ මැංගනීස් ඩයොක්සයිඩ් ප්‍රතික්‍රියාවේදී වේගය වැඩි කරත් ප්‍රතික්‍රියාව අවසානයේදී කිසිදු ආකාරයක රසායනික විපර්යාසයකට ලක් වෙලා නැති බව එතනින් අපට තීරණය කරන්න පුළුවන්. හරි එතනින් අපිට තීරණය කරන්න හැකියාව තියෙනවා. දැන් ඔතන ළමයි කාලා තියෙනවා ඇයි හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් අලුත් එකක් පාවිච්චි කරන්න කියලා. අලුත් එකක් පාවිච්චි කරන්න හේතුව තමයි ළමයි මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වලට හිරු එළිය ලැබෙනකොට පවා ඒ කියන්නේ හිරු එළිය ලැබෙනකොට පවා ඊටාම අඩු ශක්ති ප්‍රමාණයක් යටතේ හිරු එළිය ලැබෙන විට පවා මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් බොහොම ඉක්මනට වියෝජනය වෙනවා. දැන් ඒක වළක්ව ගන්න ඕන නිසා තමයි මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වගේ දේවල් ගබඩා කරනකොට ළමයි මේ අඳුරු පාට බෝතල් වල ගබඩා කරන්නේ. දැන් එතකොට අර පරණ එකක් වුණොත් එහෙම හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් එක වියෝජනය වෙලා ඔක්සිජන් පිට වෙලා තියෙන්න පුළුවන් සමහරට ජලය පමණයි. ඒක නිසා තමයි අපි අලුත් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ගන්නෙ. මොකද පරණ ඒවා ගත්තාම මේක වියෝජනය වෙලා වෙනත් සංයෝග බවට මේකපත් වෙලා තියෙන්න පුළුවන් නිසා. හරි? හරි. දැන් අර වාක්‍යයේ යටින් ලියන්නේ ඒ කියන්නේ ප්‍රතික්‍රියා අවසානයේ මැංගනීස් ඩයොක්සයිඩ් දමූ ද්‍රාවණය පෙරලා ලැබෙන අවශේෂයේ වියලා නැවත ස්කන්ධය මැන බලන්න කියලා අන්තිමට අපි ලිව්වේ. ඒකට යටින් ආපහු ලියන පොඩි තර ලකුණක් දාලා ප්‍රතික්‍රියාවට යොදා ගන්නා ලද ප්‍රතික්‍රියාවට යොදා ගන්නා ලද
මැංගනීස් ඩයොක්සයිඩ් ස්කන්ධය සහ ප්‍රතික්‍රියාවට යොදා ගන්නා ලද මැංගනීස් ඩයොක්සයිඩ් ස්කන්ධය සහ ප්‍රතික්‍රියාවෙන් පසු ඉතිරි වූ මැංගනීස් ඩයොක්සයිඩ් වල ස්කන්ධය සමාන වේ. මැංගනීස් ඩයොක්සයිඩ් වල ස්කන්ධය සමාන වේ. එබැවින් ප්‍රතික්‍රියාව අතරතුරදී හෝ අවසානයේදී මැංගනීස් ඩයොක්සයිඩ් වැය වී නොමැති බව තහවුරු වේ. මැංගනීස් ඩයොක්සයිඩ් වැය වී නොමැති බව තහවුරු වේ. මැංගනීස් ඩයොක්සයිඩ් වැය වී නොමැති බව තහවුරු වේ. හරිද? එතන ළමයි පහළ ලියන නිගමනය කියලා අපහු අලුතෙන් ලියලා එහා පැත්තේ පිටුත් තියලා තියෙනවනේ හොඳේ. නිගමනය කියලා ලියලා නිගමනය උත්ප්‍රේරක මගින් රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව වැඩි කරන බව. උත්ප්‍රේරක මගින් රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව වැඩි කරන බව. රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව වැඩි කරන බව. හොඳයි ඊළඟ ළමයි උතන චුටි අනුමාත්‍රාවක් විදිහට ලියන්න උත්ප්‍රේරකවල ලක්ෂණ. හරි පොඩි අනුමාත්‍රාවක් විදිහට ලියන්න මේ උත්ප්‍රේරකවල ලක්ෂණ. උත්ප්‍රේරකවල ලක්ෂණ. උත්ප්‍රේරකවල ලක්ෂණ. හොඳයි දැන් අපි මේ උත්ප්‍රේරකවල ළමයි තිබෙන ලක්ෂණ වර්ගය ගත්තොත් එහෙනම් මෙන්න මේවා අපිට හඳුනා ගන්න පුළුවන්. දැන් එක සුවිශේෂී ලක්ෂණයක් උතන කියවුණා. රසායනික ප්‍රතික්‍රියාවක් අවසානයේදී උත්ප්‍රේරකයක් රසායනිකව වෙනසකට ලක් වෙන්නේ නැහැ කියලා. හරිද? රසායනික ප්‍රතික්‍රියාවක් අවසානයේදී උත්ප්‍රේරකවල කිසිදු ආකාරයක රසායනික විපර්යාසයක් එහෙම නැත්නම් රසායනික වෙනස් වීමක් සිදු වෙන්නේ නැහැ. හැබැයි ප්‍රතික්‍රියාව අතරතුරදී ඒවායේ භෞතික ස්වභාවය වෙනස් වීම වෙන්න පුළුවන්. දැන් මේක නම් එහෙම එකක් වුණෙත් නැහැ. ඒ කියන්නේ සමහර විට ඝන තත්ත්වයේ තිබෙන උත්ප්‍රේරකයක අංශු සැකස්ම පොඩි වෙනස් වීමකට ලක් වෙන්න පුළුවන්. එතකොට උත්ප්‍රේරකයක තියෙන එක ලක්ෂණයක් තමයි භෞතික ස්වභාවය වෙනස් වුණත් ඒවායේ රසායනික සංයුතියෙහි උත්ප්‍රේරකයේ වෙනසක් වෙන්නේ නැහැ. අනිත් එක
උත්ප්‍රේරක දෙවනි ලක්ෂණය තමයි උත්ප්‍රේරකයකින් අවශ්‍ය වෙන්නේ කුඩා ප්‍රමාණයක් විතරයි විශාල ප්‍රතික්‍රියක ප්‍රමාණයක් සඳහා. අති විශාල ප්‍රතික්‍රියක ප්‍රමාණයක් සඳහා උත්ප්‍රේරක අවශ්‍ය වෙන්නේ කුඩා ප්‍රමාණය. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි කන කෑම වල දැන් අපි තුමු අපි ආහාර වේලක් ගත්තාම වැඩිපුර කන්නේ ගොඩක් වෙලාට බත්නේ අපේ ආහාරේ. අපි කෑම පිඟානක වැඩිපුර තියෙන්නේ බත් නේද එළවලු වලට වඩා. එතකොට ඒ බත් ටික ජීර්ණය කරන අපේ ඇඟ ඇතුලේ තියෙන උත්ප්‍රේරක ඒ ආහාරවල තියෙන පෝෂක ජීර්ණය කරන උත්ප්‍රේරක තියෙනවා. මොකද්ද මේ උත්ප්‍රේරක වර්ගයේ එන්සයිම්. එතකොට අපිට අර විශාල ආහාර ප්‍රමාණයකට ඉතා කුඩා එන්සයිම ටිකක් ප්‍රමාණවත්. එතකොට ඒ එන්සයිම ටික තමයි අර නිකන් අපි එක යතුරක් අරගෙන දොරවල් මේ දොර කීප සැරයක් අරින්න පුළුවන් වගේ. එක යතුරෙන් එතකොට එකම යතුර නමුත් දොර කීප සැරයක් වොන්නම් අරින්න වහන්න පුළුවන්. එතකොට විශාල උත්ප්‍රේරක ඒ කියන්නේ ද්‍රව්‍ය ප්‍රමාණයකට විශාල ප්‍රතික්‍රියක ප්‍රමාණයකට ඉතා කුඩා උත්ප්‍රේරක ප්‍රමාණයක් තිබුණා නම් ඒක ඉතාම සෑහීමට ප්‍රමාණවත් ඒ ප්‍රතික්‍රියාව වේගවත් කරනවා. එතකොට ඒ කියන්නේ විශාල ප්‍රතික්‍රියක ප්‍රමාණයකට උත්ප්‍රේරක අවශ්‍ය වෙන්නේ කුඩා ප්‍රමාණයක් විතරයි. ඒ වගේම තව දෙයක් තමයි ඒ එක ප්‍රතික්‍රියාව සඳහා විශිෂ්ට වුණු උත්ප්‍රේරක තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගන්නකො දැන් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වියෝජනය වීමේ වේගය වැඩි කරන්නේ මැංගනීස් ඩයොක්සයිඩ් මගින්. මැංගනීස් ඩයොක්සයිඩ් විශේෂ වෙන්නේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වල ශීඝ්‍රතාව වැඩි කරන්න පමණයි. දැන් තව උදාහරණයක් අපි ගත්තොත් පිෂ්ඨය ජීර්ණය කිරීම සිදු කරන එන්සයිමයක් තමයි ඇමයිලේස්. එතකොට මේක ජෛව රසායනික උත්ප්‍රේරකයක්. එතකොට මේ ඇමයිලේස් එන්සයිමයට පුළුවන්කම තියෙන්නේ පිෂ්ඨය පමණයි ජීර්ණය කරන්න. වෙනත් ඒවා ජීර්ණය කරන්න බෑ. එතකොට මේ පිෂ්ඨය ටික මෝල්ටෝස් බවට පත් කරන්න පුළුවන්. ජීර්ණය කරන්න පුළුවන්. නමුත් ඇමයිලේස් එන්සයිමයට ඒ ඇමයිලේස් කියන උත්ප්‍රේරකයට වෙනත් පෝෂක මත ක්‍රියාත්මක වෙන්නට හැකියාව නැහැ. ඒක නිසා ඒ එක ප්‍රතික්‍රියාව සඳහා විශිෂ්ට වුණු උත්ප්‍රේරක තියෙනවා. හරි එක ප්‍රතික්‍රියාව සඳහාම විශිෂ්ට වුණු සුවිශේෂී වුණු උත්ප්‍රේරක පවතිනවා. හොඳයි. ඔකේ අනුමාත්‍රිකාව විදිහට යන උත්ප්‍රේරකවල ලක්ෂණ කියලා ලියලා උත්ප්‍රේරකවල ලක්ෂණ. පළවෙනි ලක්ෂණය විදිහට යන්නේ එක විශාල ප්‍රතික්‍රියක ප්‍රමාණයක් සඳහා විශාල ප්‍රතික්‍රියක ප්‍රමාණයක් සඳහා උත්ප්‍රේරක කුඩා ප්‍රමාණයක් පමණක් ප්‍රමාණවත් වේ. විශාල ප්‍රතික්‍රියක ප්‍රමාණයක් සඳහා උත්ප්‍රේරක කුඩා ප්‍රමාණයක් පමණක් ප්‍රමාණවත් වේ. උත්ප්‍රේරක කුඩා ප්‍රමාණයක් පමණක් ප්‍රමාණවත් වේ. හරි. ඒක දෙවෙනි අවස්ථාවේදී ලන දෙක එක් ප්‍රතික්‍රියාව සඳහා විශිෂ්ට වූ දෙවෙනි එක. හරි දෙක එක් ප්‍රතික්‍රියාව සඳහා විශිෂ්ට වූ උත්ප්‍රේරක ඇත. එක් ප්‍රතික්‍රියාව සඳහා විශිෂ්ට වූ උත්ප්‍රේරක ඇත. එක් ප්‍රතික්‍රියාව සඳහා විශිෂ්ට වූ උත්ප්‍රේරක ඇත. එතකොට උදාහරණයක් විදිහට යන්න උදාහරණයක් විදිහට යන්න
मैंगनीज डाइऑक्साइड उत्प्रेरकය मैंगनीज डाइऑक्साइड उत्प्रेरकය मैंगनीज डाइऑक्साइड उत्प्रेरकය मैंगनीज डाइऑक्साइड उत्प्रेरकය हाइड्रोजन पेरोक्साइड वियोजनीय वीमे शीघ्रताව පමණක් වැඩි කරයි. मैंगनीज डाइऑक्साइड उत्प्रेरकය हाइड्रोजन पेरोक्साइड वियोजनीय वीमे शीघ्रताව පමණක් වැඩි කරයි. हाइड्रोजन पेरोक्साइड वियोजनीय वीमे शीघ्रताව පමණක් වැඩි කරයි. හොඳයි ඒක ළමයි ඊළඟ අංකය දාලා යන ඊළඟ අවස්ථාව ඊළඟ අංකය දාලා ඊළඟ අංකය දාලා යන්න මේ प्रतिक्रियाව සිදුවීමේදී प्रतिक्रियाව සිදුවීමේදී प्रतिक्रियाව සිදුවීමේදී उत्प्रेरकයේ භෞතික ස්වභාවය उत्प्रेरकයේ භෞතික ස්වභාවය වෙනස් විය හැකි උවත් තුන්වෙනි එක හොඳ ඊළඟ අංකය දාලා යන්නේ තුන්වෙනි ලක්ෂණය प्रतिक्रियाව සිදුවීමේදී उत्प्रेरकයේ භෞතික ස්වභාවය වෙනස් විය හැකි වුවත් उत्प्रेरकයේ භෞතික ස්වභාවය වෙනස් විය හැකි වුවත් අවසානයේදී उत्प्रेरकයේ රසායනික වෙනසක් සිදු නොවේ. අවසානයේදී उत्प्रेरकයේ රසායනික වෙනසක් සිදු නොවේ. හරි හොඳයි. දැන් මෙතන ළමයි ඊට අමතරව දැන් අපි සාමාන්‍යයෙන් ගත්තාම දැන් මේ උත්ප්‍රේරක විවිධ අවස්ථාවල ඒ කියන්නේ විවිධ කර්මාන්තවලදී මේ උත්ප්‍රේරක භාවිතා කරනවා මේ ප්‍රතික්‍රියාවල ශීඝ්‍රතාවයන් වැඩි කිරීම සඳහා. දැන් අපිට පොඩි නිදසුන් දෙක තුනක් තමයි තියෙනවා. දැන් මේවා පොඩ්ඩක් මතක තියාගන්න වෙනවා. මේ ලොකු ඒවා මේ කර්මාන්ත හතරයි තියෙන්නේ. එතකොට මේ කර්මාන්තයන් සඳහා යොදා ගනු ලබන උත්ප්‍රේරක මොනවාද කියන. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මේ ඇමෝනියා නිෂ්පාදනය කිරීමේදී ඒ කියන්නේ හේබර් ක්‍රමයෙන් ඇමෝනියා නිෂ්පාදනය කරනකොට උත්ප්‍රේරකයේ ලෙස සවිවර යකඩ සල්ෆියුරික් අම්ලය නිෂ්පාදනය කරනකොට වැනේඩියම් පෙන්ටොක්සයිඩ් කියන සංයෝගය. ඊගාවට ඇමෝනියා ඔක්සිකරණ නයිට්‍රික් අම්ලය නිෂ්පාදනයේදී ප්ලැටිනම් මාගරින් නිපදවීමේදී නිකල් කියන උත්ප්‍රේරක භාවිත කිරීමක් කරනවා. එතකොට මේ රසායනික කර්මාන්ත විදියට ඒ කියන්නේ කර්මාන්තවලදී උත්ප්‍රේරක භාවිත කරන අවස්ථා කිහිපයක් තමයි ඔයගලන්ට ඔය වගු සටහනක් විදිහට දක්වලා තියෙන්නේ. හරි ඒකේ ඊළඟට පොඩි අනුමාත්‍රයක් ඉදිරියට යන්න මේ කර්මාන්තවලදී උත්ප්‍රේරක භාවිත වන අවස්ථා කර්මාන්තවලදී උත්ප්‍රේරක භාවිත වන අවස්ථා
කර්මාන්තවලදී උත්ප්‍රේරක භාවිත වන අවස්ථා. හොඳයි. ඕක ළමයි පොඩි වගුවක් විදිහට හදලා මෙන්න මේ වගුව සටහන් කිරීම කරගන්න මේ පොඩි විනාඩි 3-4ක් දෙන්නම් ඉක්මනට ඕක ලියාගන්න. ලියලා ඉවර වෙලා ඉවරයි කියලා chat කළා. හරි තව ලියන ළමයි ඉන්නවද කවුරුවත්? ඉක්මන ලියාගන්න. හොඳයි මම හිතන වෙලාව ප්‍රමාණවත්ද නේද?
හරි. ඔතන බලන්න මේ දැන් ඔය උත්ප්‍රේරක වලින් ළමයි දැන් අපි උත්ප්‍රේරක කියලා ගත්තේ එතකොට රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය වැඩි කරන දේවල්නේ. දැන් අපි මෙතනම ගමු පොඩ්ඩක් බලන්න මෙන්න මෙහිම වැඩක්. දැන් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් අලුත් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ටිකක් අරගෙන මම දැන් නැවත මෙතන දානවා මේ මෙන්න මේ නලයකට මේ අලුත් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ටිකක්. දැන් අපි මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ටිකක් මෙතන තියෙන මෙන්න මේ නලයට මම නැවත එකතු කරනවා. අර දැන් අපි ගත්තේ අර අලුත් කුප්පියක්නේ. ඒ ගත්ත හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ටිකක් මේ නලයට දානවා මෙහෙම. යොදලා දැන් මම මේකට ළමයි එකතු කරනවා මේ සල්ෆියුරික් අම්ලයේ බිඳු කිහිපයක්. දැන් මෙතන මේ බෝතලේ තියෙන සල්ෆියුරික් අම්ලය දැන් මෙන්න මේ සල්ෆියුරික් අම්ලයෙන් බිඳු කිහිපයක් මේ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් අඩංගු නලයට දානවා. මෙහෙම. සල්ෆියුරික් අම්ලය බිඳු කිහිපයක් දැම්මහම ළමයි දාලා මේක තිබ්බොත් එහෙම දැන් අර කලින් වගේ නෙමෙයි දැන් මෙයාගේ වායු බුබුලු පිටවීමේ වේගය සම්පූර්ණයෙන්ම වගේ අඩු කරනවා. ඒ කියන්නේ නැත්තටම වගේ නැති කරනවා. දැන් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වලට මැංගනීස් ඩයොක්සයිඩ් දැම්මොත් වායු බුබුලු පිට කරන එක වේගවත් කරා. හැබැයි හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් මේ අඩංගුවේ ද්‍රාවණයකට හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් ද්‍රාවණයකට සල්ෆියුරික් අම්ලයේ බිඳු කිහිපයක් දැම්මහම ඒ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව අඩු කරා. එතකොට මේ ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව අඩු කරන දේවල් අපි හඳුන්වනවා. මේ ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව අඩු කරන දේවල් වලට අපි කියනවා නිෂේධක. හරිද? නිෂේධක. එහෙම නැත්නම් හරිද? එහෙම නැත්නම් අපි ඔකට කියනවා මේ මන්දක කියලා. හරි නිෂේධක කියලා හඳුන්වනවා. එහෙම නැත්නම් මන්දක කියලා අපි හඳුන්වා දීම කරන්න පුළුවන්. හරිද? ඒකම පහලින් ලියන්න පොඩි තලකුණක් දාලා එතන පහලින් රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව අඩු කරන ද්‍රව්‍ය රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව අඩු කරන ද්‍රව්‍ය කලින් වැරදිනා නේද අඩු කරන ද්‍රව්‍ය නිෂේධක රසායනික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාව අඩු කරන ද්‍රව්‍ය නිෂේධක හෙවත් මන්දක නම් වේ. නිෂේධක හෙවත් මන්දක නම් වේ. නිෂේධක හෙවත් මන්දක නම් වේ. හරි ඒකට පොඩි උදාහරණයක් විදිහට ලියන්න. උදාහරණ හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වියෝජනය වීමේ ශීඝ්‍රතාව හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වියෝජනය වීමේ ශීඝ්‍රතාව හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වියෝජනය වීමේ ශීඝ්‍රතාව හරිද වියෝජනය වීමේ ශීඝ්‍රතාව සල්ෆියුරික් අම්ලය මගින් අඩු කරයි. සල්ෆියුරික් අම්ලය මගින් අඩු කරයි. සල්ෆියුරික් අම්ලය මගින් අඩු කරයි. එහිදී සල්ෆියුරික් අම්ලය නිෂේධකයක් ලෙස ක්‍රියා කරයි. එහිදී සල්ෆියුරික් අම්ලය නිෂේධකයක් ලෙස ක්‍රියා කරයි. නිෂේධකයක් ලෙස ක්‍රියා කරයි. හොඳයි.
ඔයගලම ඉතුරු ටික අපි සෙනසුරාදා පන්තිදී බලමු ඉතිරි කොටස් ටිකේ අවස්ථා ටික. හොඳයි. අදට එතනින් නවත්තන වෙන හැමෝටම සුබ රාත්‍රියක් වේවා.